ඕගොල්ලොත් ඉන්නවනේ. එහෙනම් DP කෝන් ස්කූල් එකට ඕගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. මේ බලන්නකෝ මගේ ඉස්සර කෑම වර්ග ගොඩාක් තියෙනවා. අපි දන්නවා අපේ ශරීරයේ වර්ධනයට ආහාර අවශ්‍ය වෙනවා. මේ ආහාරවල කාබෝහයිඩ්‍රේට්, ප්‍රෝටීන්, ලිපිඩ, khනිජ ලවණ, විටමින් මේ වගේ අපේ ශරීරයේ පැවැත්මට අවශ්‍ය වෙන දේවල් රාශියක් තියෙනවා. නිරෝගී සෞඛ්‍යයක් පවත්වාගෙන යන්න අපි ආහාර ගන්න ඕනේ පෝෂ්‍යදායී ආහාර. ඒක ගොඩක් වැදගත්. මේ නිසා තමයි අපිට සමබල ආහාර වේලක් ලබා ගන්න කියන්නේ. හැබැයි අද වෙනකොට අපි ගොඩාක් ක්ෂණික ආහාර ලබා ගන්න පුරුදුලා ඉන්නවා. අපි පෝෂ්‍යදායී ආහාර ලබා ගන්න නැතුව ක්ෂණික ආහාර වලට පුරුදු වීම නිසා දියවැඩියාව, කොලෙස්ටරෝල් වගේ රෝග වගේම පිළිකා ආදියත් ඇති වෙන්න පුළුවන්. ඒ නිසා අපි හැමෝම පෝෂ්‍යදායී ආහාර ගන්න අවශ්‍ය වෙනවා. ඒ වගේම මේ පණිවිඩය අපි සමාජයේ ඉන්න හැමෝටම කියන්න ඕනේ. ඉතින් මගේ කෝඩින් චැම්ප්ලා ටික ඉන්න නිසා අපි මේ සඳහා නිර්මාණයක් හදමු නේද? එහෙනම් අපි පටන් ගමු. මුලින්ම start project button එක click කරන්න. ඊළඟට how it works button එක click කරන්න. දැන් ජංගම දුරකථනය භාවිතා කරන කෙනෙක් නම් rotation on කළත් දුරකථනය තිරස්ව තියාගන්න. දැන් remix button එක click කරන්න. හරි. දැන් මේ ළමයා මේ ආහාර තියෙන තැන් වලට ගමන් කරන්න අවශ්‍ය වෙනවා. පෝෂ්‍යදායී ආහාරයකට ටච් වුණ ගමන් ආහාරයේ වර්ණය කොළ පාට වෙන්නත්, ක්ෂණික ආහාරයකට ටච් වුණාම ආහාරය රතු පාට වෙන්නත් මේ නිර්මාණය හදන්න. පහළ තියෙන වීඩියෝ බලලා උදව් ගන්නත් පුළුවන්. මතක් කරලා හදපු නිර්මාණය මට බලන්න 076 812 52 44 දුරකථන අංකයට WhatsApp කරන්න. ආපහු දවසක DP කෝන් ස්කූල් එක හම්බෙමු. දිගටම රැඳිලා ඉන්න.